හරි ඉතින් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා අදත් මේකට ඉන්නේ channel එකෙන් අරන් ඉන්න තවත් එක ඊමනි වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයාලා මේ channel එක බලා ගන්න පුළුවන් වෙන්නේ ඉන්වෙස්ට්මන්ට් ප්ලැට්ෆෝම් වල වීඩියෝස් විතරයි. ඉතින් අදත් ඔයාලට අරගෙන තියෙන්නේ ඉන්වෙස්ට්මන්ට් ප්ලැට්ෆෝම් එක රිවිව් එකක්. ඉතින් අපි ගිහිල්ලා බලමු වීඩියෝ එකට මොකක්ද අරගෙන ඇවිල්ලා තියෙන ප්ලැට්ෆෝම් එක කියලා. හරි ඉතින් ඔයාලට අද අරගෙන ඇවිල්ලා තියෙන ඉන්වෙස්ට්මන්ට් ප්ලැට්ෆෝම් එක මේ Binance AI Coin කියන වෙබ්සයිට් එක. ඉතින් මේ ප්ලැට්ෆෝම් එක ඔයාලට ෆ්‍රී වැඩ කරන්න බෑ. ඔයාලට ෆ්‍රී වැඩ කරන්න පුළුවන් සයිට් ආව ගමන් ඔයාලට ෆ්‍රී වැඩ කරන්න පුළුවන් සයිට් ඔයාලට දෙනවා. ඉතින් මේ ප්ලැට්ෆෝම් එක ඔයාලා වැඩ කරනවා නම් මේකේ ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා තමයි වැඩ කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට බලන්න පුළුවන් ඊමේල් රෙජිස්ටර් වගේ මෙන්න මෙතන ෆෝන් රෙජිස්ටර් කියලා දෙකක් තියෙනවා. ඔයාලට මෙතනින් බලගන්න පුළුවන්. ඉතින් මෙතන ඊමේල් රෙජිස්ටර් කියන එක යටතේ ඔයාලට රෙජිස්ටර් වෙනවා නම් මෙතන ඊමේල් කියලා තැනක් තියෙනවා. මෙතන වගේ වැඩ කරන ඊමේල් එක තියෙන ඊට පස්සේ මේ ලොගින් පාස්වර්ඩ් කියන එකට හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එක දෙන්න. සිකියුරිටි පාස්වර්ඩ් කියන්නේ මේකේ ට්‍රාන්සැක්ෂන් පාස්වර්ඩ් එක. ඉතින් ඔයා විත්ඩ්‍රෝ එකක් කරද්දි වගේ දෙන්න ඕනේ පාස්වර්ඩ් එක මෙතනින් අහන්නේ. ඒක ඔයා මෙතනින් ටයිප් කරන්න. ඊට පස්සේ ඉන්වයිට් කෝඩ් එක මෙතන ෆිල් වෙලා තියෙන ඔටෝම. ඊට පස්සේ මෙතන වෙරිෆයි කෝඩ් කියලා එකක් තියෙනවා. මෙන්න මේ පැත්තේ කෝඩ් එකක් ඔයාලට බලන්න පුළුවන්. මේ කෝඩ් එක මෙතනින් ටයිප් කරන මෙන්න මේ රෙජිස්ටර් කියන අයිකන් එක ක්ලික් කරගන්න. එහෙම තමයි ෆෝන් එකෙන් රෙජිස්ටර් කරන්න නම් මෙතන ෆෝන් රෙජිස්ටර් කියන එක ක්ලික් කරලා මෙතනදී වගේ කන්ට්‍රි කෝඩ් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙතනදී වගේ ෆෝන් නම්බර් එක දෙන්න. ඊට පස්සේ ලොගින් පාස්වර්ඩ් එක, සිකියුරිටි පාස්වර්ඩ් එක, මෙතන වෙරිෆයි කෝඩ් එක මෙතනින් දෙන්න. දීලා මෙන්න මෙතන රෙජිස්ටර් කියන අයිකන් එක ක්ලික් කරගෙන ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්න. හරි ඉතින් ඔයා මේ විදිහට මේ ප්ලැට්ෆෝම් එකේ රෙජිස්ටර් වෙච්ච ගමන් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට ඔයාලට එන්කරේජ්මන්ට් පෝස්ට් එකක් මම දාන බැනර් එකක්. ඉතින් මේ බැනර් එකේ ඔයාලට බලන්න පුළුවන් මෙයාලගේ එක්ස්ට්‍රා රිවෝඩ් හම්බෙන විදිහ මෙතනදී සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයාගේ රීචාර්ජ් එකට අනුව හම්බෙන බෝනස් එකක් මෙතනදී තියෙනවා. ඉතින් බලා ගන්න පුළුවන් ඒක වෙනම. ඉතින් මේ විදිහට යද්දී මෙයාලගේ SFP level income VIP කියලා තියෙනවා. ඒ කියන්නේ මෙයාලගේ VIP package වල ප්‍රයිස් වගේම ඒ පැකේජ් වැලිඩ් වෙන දවස් ගාන මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙයාලගේ one package එක බයි කරනවා නම් ඩොලර් 10ක් ඩොලර් 99ක් අතර ගාන ඩිපොසිට් කරන්න පුළුවන්. ඩේලි ඔයාලට ඩොලර් 2ක් ඩොලර් 19 සත අටක් අතර ගානක් රිසීව් වෙනවා කියලා තියෙනවා. ඒ වගේම මෙයාලගේ 2 පැකේජ් එක බලන්න පුළුවන්. ඒ වගේම 3 පැකේජ් එකේ ප්‍රයිස් එක, ඊට පස්සේ 4 පැකේජ් එකේ ප්‍රයිස් එක. ඉතින් මේ විදිහට මෙයාලගේ පැකේජ් ගණනාවක් තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. මෙයාලගේ පැකේජ් 8ක් දක්වා මෙතනදී තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ VIP package වල ඔයාලට බලන්න පුළුවන් ඩේලි ඉන්කම් එක වගේම ඔයා ඉන්වෙස්ට් කරන්න ඕනේ මුදල මෙතනින් සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙතනදී මෙයාලගේ TRC20 USDT වගේම BEP20 USDT support කරන withdraw කරන්සි එක විදිහට. ඉතින් මෙතනදී for example කියලා මෙයාලගේ කෑෂ් බෑක් එකක් හම්බ දේවල් ගැන සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ බැනර් එක මෙතනදී ඔයාලට ක්ලෝස් කියන එක අයිකන් එක ක්ලික් කරලා ක්ලෝස් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට ට්‍රෙසර් එකක් ඕපන් කරගන්න වෙනවා. මේක ඕපන් කරන්න බෑ ඔයා මෙතනදී බලන්න පුළුවන් යාළුවන්ට ඉන්වයිට් කරන්න ඕනේ. ඉන්වයිට් new member to recharge. ඒ කියන්නේ ඔයා ඉන්වයිට් කරන යාළුවෙක් ඩොලර් 100ක් වගේ මේක ඩිපොසිට් කරොත් ඔයාලට මෙතනදී මේ ට්‍රෙසර් එක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මේක මෙතනදී කට් කරගමු. ඉතින් අපි දැන් බලමු මේ ප්ලැට්ෆෝම් එකට කොහොමද ඔයා හරියටම ඉන්වෙස්ට්මන්ට් එකක් කරගන්නේ කියලා. ඉතින් මෙතනදී ඔයාලට බලන්න පුළුවන් මේ ප්ලැට්ෆෝම් එකේ හෝම් ඉන්ටර්ෆේස් එක මේ විදිහට තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලට ඉන්වෙස්ට් කියලා තැනක් තියෙනවා. මෙතන ගියොත් එහෙම මෙයාලගේ ඉන්වෙස්ට්මන්ට් පැකේජ් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ස්මාර්ට් ඉන්වෙස්ට් කියලා තමයි තියෙන්නේ. එතකොට මේ පැකේජ් වැලිඩ් වෙනවා. මෙතන සයිකල් ඩේට් එක බලන්න පුළුවන් 7යි 7යි. ඉතින් මෙතන ඔක්කොම මේ පැකේජ් දවස් 7 පැකේජ් තියෙන්නේ. ඉතින් ඔයාලා මේ පැකේජ් බයි කරනවා නම් ඔයාලා දවස් 7ක වගේ රිස්ක් එකක් ගන්න ඕනේ මේ පැකේජ් වලට. එහෙම නැත්නම් ඔයාලා බලන්න මේ 25 කියලා තියෙන මේ පැත්තේ මෙන්න මේකට එන්න. මේකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී ඔයාලට පුළුවන් VIP package එකේ ඉඳන් ඒ කියන්නේ මේක ඔයාලට ඩේලි ඉන්කම් එකක් ගන්න පුළුවන්. මෙතනදී ඔයා ඉන්වෙස්ට් කරන මුදලට අනුව ඉතින් මෙතනදී මෙයාලගේ VIP package 8ක් දක්වා තියෙනවා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මෙතනදී ඔයා මේකට රීචාර්ජ් එකක් කරන්න ඔයාලට පුළුවන් මේ මී කියන තැනට එන්න. මී කියන තැනට ආවට පස්සේ මෙන්න මේ විදිහට බලන්න පුළුවන් ඔයාගේ ඇකවුන්ට් එක. ඉතින් ඔයා ඊට පස්සේ එන්න මෙන්න මෙතන මේ හෝම් කියන ඉන්ටර්ෆේස් එකට. මේ හෝම් කියන ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ මෙතනදී ඔයාලට බලන්න පුළුවන් මෙයාලගේ රීචාර්ජ් තියෙනවා, විත්ඩ්‍රෝ තියෙනවා, හෙල්ප් ටීම්, ඊට පස්සේ ඩවුන්ලෝඩ් ඇප්, ඇක්ටිවිටි ඒජන්ට් කෝපරේට්, ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් කියලා. ඉතින් ඔයා මේ ඇප් එක දිගටම වැඩ කරනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඩවුන්ලෝඩ් ඇප් කියන එක ක්ලික් කරලා මෙයාලගේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී මෙන්න මේ රීචාර්ජ් කියන එක ක්ලික් කරගන්න මේකට රීචාර්ජ් එකක් කරගන්න. ඒ රීචාර්ජ් කියන එක ක්ලික් කරාට පස්සේ මෙතනදී ඔයාලට TRC 20 USDT තියෙනවා වගේම BEP20 USDT BNB TRX විදිහට මේකට ඩිපොසිට් එකක් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම මෙන්න මේ BEP20 USDT කියන එක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙතනදී ඔයාලට සිලෙක්ට් කරන්න එනවා. මෙතනදී quantitative account එකට දෙනවා නැත්නම් ස්මාර්ට් account එකට දීලා ඔයා ස්මාර්ට් account එකට මෙතනදී ඩිපොසිට් එක කරනවා නම් ඔයාලට අර දවස් හතේ රීසයිකල් පැකේජ් එක තමයි බයි කරන්න වෙන්නේ. නැත්නම් ඩේලි ඉන්කම් එකක් ගන්නවා නම් මෙන්න මෙතන quantitative කියන එක මේ විදිහට ටික් එක තියාගෙන මෙන්න මෙතන මෙයා දීලා තියෙන මෙන්න මේ වොලට් ඇඩ්‍රස් එක කොපි කරගෙන ඔයාගේ වොලට් එකට යන්න. හරි ඉතින් මේ විදිහට ඔයා වගේ වොලට් එකට එන්න. ඉතින් මම දැන් මගේ වොලට් එකට ඇවිල්ලා තියෙනවා. මෙතනදී මම මෙන්න මේ USDT කියන කරන්සි එක උඩ මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙතනදී ඔයාලට බලන්න පුළුවන් ඩිපොසිට් විත්ඩ්‍රෝ ට්‍රාන්ස්ෆර් කියලා තුනක් තියෙනවා. මෙතනදී මෙන්න මේ විත්ඩ්‍රෝ කියන අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරගෙන මෙන්න මේ send via crypto network කියන එක ක්ලික් කරනවා. හරි ඉතින් දැන් ඔයාලට මේ විදිහට බලන්න පුළුවන් මම මේ විදිහට කොපි කරන් ඇඩ්‍රස් එක මෙතෙන් දීලා තියෙනවා. ඒ වගේම නෙට්වර්ක් එක BNB Smart Chain BEP20 දීලා තියෙනවා. ඒ වගේම ඔයාලට බලන්න පුළුවන් මම withdraw amount එක USDT 10 කියලා මෙතෙන් සඳහන් කරගෙන තියෙනවා. ඉතින් කිසිම නෙට්වර්ක් ෆී එකක් යන්නේ නෑ. USDT 10ක් වගේ Binance එකෙන් සෙන්ඩ් කරනවා. ඉතින් මෙතෙන්දී ඔයාලට withdraw කියන එක ක්ලික් කරලා ඔයාගේ withdraw එක කන්ෆර්ම් කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතෙන්ට ඇවිල්ලා ඔයා රීචාර්ජ් සාර්ථක කරගත්තා නම් මෙතන රීචාර්ජ් කම්ප්ලීට් කියන අයිකන් එකට එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් මේකට ක්ලික් කරලා පස්සේ මෙන්න මේ රීචාර්ජ් කම්ප්ලීට් කියලා වැටිලා ඉවරලා ලෝඩ් වෙලා ඔයාගේ ඇකවුන්ට් එකට ඔයා ඩිපොසිට් කරපු ගාන ඇඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මී කියන එකට යන මී කියන එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා ඩිපොසිට් කරපු මුදල මෙන්න මේ විදිහට ඔයාගේ අදාළ එකට වැටිලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට යන්න පුළුවන්. මෙන්න 25 කියන එකට මෙන්න මෙතන තියෙනවා. ඉතින් මේකට ගියාට පස්සේ ඔයා ඩිපොසිට් කරපු ගානට අදාළව මෙතනදී ඔයාගේ පැකේජ් එක අන්ලොක් වෙලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී මේ පැකේජ් එක ඩොලර් 10ක් වගේ තමයි වෙන්නේ. එතකොට මෙතනදී ඔයාලට දවස් 90ක් මේ පැකේජ් එක වැලිඩ් වෙනවා කියලා තියෙනවා. ඉතින් මෙතනදී කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙහා. Click to blue start qualification කියලා තියෙනවා. මෙන්න මෙතන මේ Bitcoin කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න තියෙන්නේ. ඉතින් මේක උඩ එකපාරක් මේ විදිහට ක්ලික් කරාට පස්සේ මේ විදිහට start quantify කියලා වැටෙනවා. ඉතින් මේ වැටලා මෙන්න මෙතනදී කැල්කියුලේෂන් එකක් යනවා. හරි, ඉතින් ඔයාලට දැන් මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. මේ විදිහට කැල්කියුලේෂන් එක ඉවර වුණාට පස්සේ ඩොලර් 2 ප්‍රමාණයක් අද දවසට අදාළ ප්‍රොෆිට් එක මෙතනදී රිසීව් වුණා කියලා තියෙනවා. ඉතින් අපි දැන් මෙතනදී මේක කට් කරමු. කට් කරලා මෙන්න මේ විදිහට මී කියන එකට ගිහිල්ලා බලමු. ඉතින් මී කියන එකට ගියාට පස්සේ මී කියන එකට ගියාට පස්සේ මෙතනදී ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ප්‍රොෆිට් ඇසට් එක USDT 2 ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනදී මෙන්න මේ විදිහට හෝම් ඉන්ටර්ෆේස් එකට යන්න පුළුවන්. හෝම් ඉන්ටර්ෆේස් එකට ගියාට පස්සේ මෙතනදී ඔයාලට බලන්න පුළුවන් දැන් රීචාර්ජ් විත්ඩ්‍රෝ කියලා දෙකක් තියෙනවා. ඉතින් මෙතනදී මේ සම්පූර්ණ විස්තර තියෙනවා. මෙතනදී මෙන්න මේ විත්ඩ්‍රෝ කියන අයිකන් එක ක්ලික් කරගන්න. ඉතින් මේ ක්ලික් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලන්න පුළුවන් BEP20 USDT වගේම BNB TRC20 USDT TRX විදිහට මෙතනදී ඔයාලට පේමන්ට් එක ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනදී කරන්න තියෙන්නේ ඔයා කැමති පේමන්ට් මෙතඩ් එක මෙතනින් සිලෙක්ට් කරගන්න. මම මේ විදිහට TRC20 කියන පේමන්ට් මෙතඩ් එක මෙතනදී සිලෙක්ට් කරගන්නවා. ඉතින් මේක මේ විදිහට සිලෙක්ට් කරගෙන මම යනවා මගේ වොලට් එකට. හරි, ඔයාලට දැන් මේ විදිහට බලන්න පුළුවන් මං ආයෙත් මගේ වොලට් එකට වෙලා තියෙනවා. මම මෙතනින් මෙන්න මේ USDT කියන කරන්සි එකට මේ විදිහට සිලෙක්ට් කරගෙන මෙන්න මෙතන මේ ඩිපොසිට් කියන අයිකන් එක එකපාරක් ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මෙතනදී ඔයාලට choose network කියලා අහනවා. මෙතනදී මම මෙන්න මේ Tron TRC20 කියන network එක සිලෙක්ට් කරගන්නවා. මෙන්න මෙතනදී මගේ වොලට් ඇඩ්‍රස් එක මං කොපි කරගන්නවා. හරි, ඔයාලට දැන් බලන්න පුළුවන් මේ විදිහට මං ඇවිල්ලා ඉන්නවා මෙතනදී. මෙතන withdraw interface එකට. ඉතින් මෙතනදී පාස්වර්ඩ් එක දෙන්න තියෙනවා. මම මෙතනදී පාස්වර්ඩ් එකයි මගේ වොලට් ඇඩ්‍රස් එකයි withdraw amount එකයි තුනම සඳහන් කරගන්නවා. හරි, මෙතනදී ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ වොලට් ඇඩ්‍රස් එක, ඔය වගේම මේ amount එක, ඔය වගේම මගේ සිකියුරිටි පාස්වර්ඩ් එක සඳහන් කරලා තියෙනවා. හැන්ඩ්ලින් ෆී එක මෙතන 0 ඩොලර් 2 ප්‍රමාණයක් මට රිසීව් වෙනවා කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් මම මෙතන මෙන්න මේ කන්ෆර්ම් කියන එක ක්ලික් කරලා මෙතනදී withdraw එක කන්ෆර්ම් කරනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් හරි, ඉතින් ඔයාලට දැන් මෙතන බලන්න පුළුවන් මෙන්න මේ විදිහට withdraw එක සෙන්ඩ් වුණා. ඉතින් මෙතනදී ඔයාලට බලන්න පුළුවන් ඩොලර් 2 ප්‍රමාණය බැලන්ස් එක මෙතනදී අඩු වුණා. ඉතින් අපි දැන් මෙතනදී බැක් කරලා බලමු. මේ විදිහට හෝම් ඉන්ටර්ෆේස් එක. ඉතින් මෙතනදී ඔයාලට අවසාන හතර කතා මෙතන ඔයාලට බලන්න පුළුවන් ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් කියලා අයිකන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක ගැන තමයි. ඉතින් මේ ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් කියන එකට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට ඉන්විටේෂන් ලින්ක් එකක් වගේ ඉන්විටේෂන් කෝඩ් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන මෙන්න මේ ඉන්විටේෂන් ලින්ක් එක වගේම ඉන්විටේෂන් කෝඩ් එක සෝෂල් මීඩියා අතරේ ෂෙයා කරන්න. ඉතින් ඔයාලට මේ හරහා ඇඩිෂනල් රෙෆර් ඉන්කම් එක ගන්න පුළුවන්. මෙතන ඉන්විටේෂන් රිවෝඩ් කියලා තියෙනවා. මේ ක්ලික් කරා නම් ඔයාගේ ඉන්වයිට් ලෙවල් එක යටතේ ඔයාගේ ඉන්න ටීම් එක මෙතනදී බලන්න පුළුවන්. ටීම් රීචාර්ජ් එකයි විත්ඩ්‍රෝ එකයි මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාගේ ටීම් එකේ ඩේලි රීචාර්ජ් එක අනුව මෙතනදී ඔයාලට හම්බ වෙන බෝනස් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාගේ ඩේලි ඩොලර් 1000යි ඊට පස්සේ ඩොලර් 2000යි මේ විදිහට යනවා. ඔයාට ඩොලර් 10යි ඩොලර් 30 ඩොලර් 60 ඩොලර් 159 මේ විදිහට ඔයාලට රීචාර්ජ් බෝනස් හම්බ වෙන විදිය බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ ප්ලැට්ෆෝම් එකේ වැඩ කරන්නේ. ඉතින් අපි බලමු මේ ප්ලැට්ෆෝම් එකෙන් අපි විත්ඩ්‍රා ගන්න කොච්චර වෙලාවක් යනවද කියලා. හරි, ඉතින් ඔයාලට දැන් මේ විදිහට බලන්න පුළුවන් මම මගේ වොලට් එකට ඇවිල්ලා තියෙනවා. මෙතනදී ඔයාලට බලන්න ක්‍රිප්ටෝ ඩිපොසිට් කියලා ඩොලර් 2 ප්‍රමාණයක් රිසීව් වෙලා කියලා තියෙනවා. මම මෙතනදී කියන එකට යනවා. මෙතනදී USDT කියන එක ක්ලික් කරගන්නවා. ක්ලික් කරලා ඔයාලට මෙතනදී බලන්න පුළුවන් ඩිපොසිට් එකක් ඇවිල්ලා තියෙනවා. මෙතනදී මම මෙන්න මේ ඩිපොසිට් කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ඩොලර් 2 ප්‍රමාණයක් කිසිම නෙට්වර්ක් එකක් නැතුව ඉන්ස්ටන්ට් මගේ වොලට් එකට ඔයා විත්ඩ්‍රා කරලා රිසීව් වෙලා තියෙනවා කියලා. ඉතින් ප්ලැට්ෆෝම් එකේ වැඩ කරන්න කැමති කට්ටිය ප්ලැට්ෆෝම් එක දිගටම වැඩ කරගෙන යන්න කියලා මතක් කරනවා. ඉතින් අදට ගිහිල්ලා එන්නම්..